හරි යාළුවනේ ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ IT මදුව කියන YouTube channel එකට. ඉතින් ඔයාලට මම අද වීඩියෝ එකක් ගෙනාවා WhatsApp අලුත් tricks දෙකක් ගෙනාවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අද ඒ දෙක. ඉතින් වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඉතින් අපි වීඩියෝ එක තාරන්නතු අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ අපි වීඩියෝ එකට ඇහිලා ඉන්නේ. ඉතින් ඔයා ඉස්සෙල්ලාම ඔයාගේ ෆෝන් එකේ data on කරලා ඔයා යන්න Play Store ගිහලා search කරන WhatsApp කියලා. ඉතින් දැන් මම ඒක search කරනවා. WhatsApp කියලා search කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ WhatsApp app එක. ඉතින් ඔයා බලන්න මෙන්න මෙතන තියෙනවද කියලා update එකක්. ඉතින් මෙතන update එකක් තියෙනවා. අනිවාර්යයෙන්ම මෙතන update කරගන්න ඕනේ. ඉතින් දැනටමත් මම update කරගෙන තියෙන්නේ. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේක update කරගන්න ඕනේ. ඉතින් අප්ඩේට් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන ඕපන් කියලා. ඉතින් ඔයා මෙන්න මේක ක්ලික් කරන්න. හරි ඉතින් දැන් මම WhatsApp app එක ඕපන් කරගත්තා. ඉතින් ඉස්සල්ලාම කියන්නම් පළවෙනි ටික එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ WhatsApp account එකේ මෙන්න මෙතන තියෙනවා ඩොට් තුනක්. ඉතින් මෙන්න මේක ඩොට් තුන උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා setting කියලා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. මේකුඩ එක පාරක් ක්ලික් කරාම ඔයාලට බලාගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා storage and data කියලා. මෙන්න මේකුඩ එක පාරක් ක්ලික් කරන්න. මේකුඩ එක පාරක් ක්ලික් කරාම ඔයාලට බලාගන්න පුළුවන් මෙන්න මෙතන යට media upload quality කියලා ටැබ් එකක් ඕපන් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පේන්නේ නැති ඔයාලට ඉස්සෙල්ලා තිබුණ නැති මෙන්න මෙතන ටැබ් එකක් ඕපන් වෙලා තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේක ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේක ක්ලික් කරාම ඔයාලට බලාගන්න පුළුවන් මෙන්න මේ වගේ මැසේජ් එකක් ආවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන ෆොටෝ අප්ලෝඩ් quality කියලා. ඉතින් ඒ කියනවා කාටරි ෆොටෝ එකක් අප්ලෝඩ් කරනකොට ඒකේ quality එක කියන්නේ resolution එක මෙතනින් තමයි manage කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන auto කියලා. ඉතින් auto කියලා තිබ්බහම අපි වෙනද WhatsApp යවන්නේ. ඉතින් වෙනද WhatsApp යවනවා කියන්නේ වෙනද WhatsApp වලින් ෆොටෝ එකක් යවනවානේ. ඉතින් ෆොටෝ එකක් යවුවාම මේක resolution එක අඩු වෙනවානේ. එන්නේ ඒක තමයි මෙතන තියෙන auto කියලා. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා best quality කියලා. ඉතින් මේකෙන් අදහස් වන්නේ ඉතින් ඔයා හිතන්න ඔයාගේ ෆෝන් එකේ ඔයා ෆොටෝ එකක් ගහනවා කියලා. ඉතින් වෙනද WhatsApp වලින් ඒක ෆොටෝ එක ඇවුවට පස්සේ ඒකේ resolution එක අඩුයි නේ. ඒ කියන්නේ quality එක අඩුයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මැදට දැම්මම best quality කියලා දැම්ම ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා ෆොටෝ එක ගහපු quality එකම ඒ යාළුවාට යනවා. එතකොට ඔයාට document හරහා ෆොටෝ හුවමාරු කරගැනීමේ අවශ්‍යතාවයක් නැහැ. මෙතන best quality කියන එකෙන් දැම්මට පස්සේ ඉතින් ඔයාට ඔයාගේ quality එකෙන් මේ යාළුවාටත් යවන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ටික් එකක් දාන්න. data server කියලා. ඉතින් මේකෙන් අදහස් වන්නේ ඔයාට පොඩ්ඩක් සිග්නල් නැත්නම් ඒ කියන්නේ ඉතින් ඔයා සිග්නල් නැතිම තැනක ඉන්නවා නම් ඔයාට පුළුවන් මෙන්න මෙතන යට ටික් එක දාලා ඕකේ කරන්න. එතකොට ඔයා ෆොටෝ යවනකොට ගොඩක් අඩුවෙන් යන්නේ. එතකොට ඔයාට ටක් ගාලා ෆොටෝ එක යවා ගන්න ඕනේ. ඉතින් ඔයා හිතන්න ඔයාගේ ෆෝන් එකේ dataත් නැහැ ඔයාට සිග්නල් උන්නේ නැහැ කියලා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන යට ටික් එක දාලා ඕකේ කරලා යාළුවන්ට ෆොටෝ යවන්න. එතකොට ඔයාට ෆොටෝ වැඩි ගාණක් යවන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ dataත් ඉතුරුයි. ඒ වගේම ගොඩක් ඉක්මනින් ඔයාගේ ෆෝන් එකේ ෆොටෝ එක අප්ලෝඩ් වෙනවා. ඉතින් මෙන්න මේක තමයි WhatsApp එකට ආපු අලුත් ට්‍රික් එක. ඉතින් දැන් මම මෙන්න මේක අයින් කරගන්නවා. ඉතින් ඔයාලට මෙතන කැමති එකක් දාලා සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් WhatsApp වල කියලා තියෙනවා ඉදිරියේදී මේ වගේම වීඩියෝ අප්ලෝඩ් කරනකොටත් මෙන්න මේ වගේ අලුත් ඔප්ෂන් එකක් එනවා කියලා. ඉතින් අපි ඒක බලාපොරොත්තු වෙමු. ඊට පස්සේ දැන් මම මේකෙන් අයින් වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන group ටිකක් තියෙන්නේ chat නෑ. ඉතින් මම කියා දෙන්නම් group වලින් කොහොමද ඒක කරන්න කියලා. ඒ වගේම ඔයාලට chat එකනුත් කරන්න පුළුවන්. මගේ chat එකක් නැති නිසා මම group ටිකක් තියෙන්නේ. ඉතින් මම කියා දෙන්නම් කොහොමද මේක කරන්න කියලා අලුත් trick එක. ඉතින් ඔයා දන්නවා ඇති ඔයාට පුළුවන් WhatsApp වල message හංගන්න. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම message එකක් ඉස්සර hide කරලා එයාගෙන් reply එකක් ආපු ගමන් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ආයෙත් ඔයාට message එක පෙන්නනවා. ඉතින් මෙන්න මේ අලුත් update එක නිසා එහෙම හැංගුවට පස්සේ ඔයාට ආයි මැසේජ් එක පෙන්වන්නේ නැහැ. ඔයා එතනින් ගිහිල්ලා බලනකම්ම ඔයාට මැසේජ් එක උඩට එන්නේ නැහැ කියන টොප් අප් වෙන්නේ නැහැ. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයා එක chat එකක් තෝරගන්න. ඉතින් මට තියෙන group එකක්. ඉතින් මම දැන් group එකක් තෝරගන්නවා. ඉතින් ඔයාට පුළුවන් මෙහෙම chat එකක් කරගන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන දෙවෙනියට icon එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ icon එක උඩ එකපාරක් click කරන්න. එකපාරක් click කරාම ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් මගේ group එක අයින් වුණා. ඒක ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් ඉතින් මෙන්න මෙතන තියෙනවා ආකයිව් කියලා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. මේක උඩ එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ chat එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන chat එක ගියත් උඩට ඉස්සෙන්නේ නැහැ. ඒ කියන්නේ ඉස්සර අපි මෙහෙම හයිඩ් කරාට පස්සේ කවුරු හරි එයා රිප්ලයි එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙත් මුලට එනවා. ඉතින් මේක මේ හරහා ඔයාලට මෙතන දාගත්තට පස්සේ මේ අලුත් අප්ඩේට් එකෙන් උඩට එන්නේ නැහැ. ඉතින් මේක අයින් කරගන්න පුළුවන් මෙන්න මේ ක්ලික් කරලා ආයෙත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන දෙවෙනියට icon එකක් තියෙනවා. මෙන්න මේ icon එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එතකොට ආයෙත් මුලට එනවා. ඉතින් මෙන්න මෙහෙම තමයි මේක දාගන්න. ඒ වගේම මේක අයින් කරන්න තියෙන්නේ.
ඉතින් අදගෙනාව ට්‍රික්ස් දෙක මෙන්න මේ දෙක ඉතින් වාට ගොඩක් වැදගත්වෙයි ඉතින් වාට මේ වීඩියෝ වැදගත්වන අනිවාරයම ලයි කරන ඉතින් වාගේ අදස් අනිවාරයම කමෙන්ට් කරන්න ඉතින් ඕකොල්ලන්ට සුබදවසක්